අද මන් තල බෝල හදාගත්තා. හරිම ලේසියෙන් ගෙදර හදාගන්න පුළුවන්. බලමු කොහොමද මන් හදාගත්තේ කියලා. ඒ වගේම මම මුලින්ම මතක් කරනවා තාම channel එක subscribe කරලා නැතිනම් විතරක් subscribe කරන්න. ඒ වගේම අලුතෙන් මෙන videos බලන්න ළඟම තියෙන bell icon එකත් click කරන්න. තල බෝල හදාගන්න සීනි ග්‍රෑම් 125ක්, තල ග්‍රෑම් 125ක්, බටර් මේසැඳි 1ක්. තල ටික මම මේ විදිහට විනාඩි 2-3ක් බැදලා ගත්තේ. දැන් මම pan එක රත් වෙන්න තියලා සීනි කැරමල් කරගන්න. සීනි වලින් කොටසක් මේ විදිහට pan එකට එකතු කරගන්නවා. දැන් ඔයාලට වීඩියෝ එක බලද්දි පේනේ සීනි එක ටික ටික කැරමල් වෙනවා. ඉතින් මේ සීනි කැරමල් කරගන්නේ අඩු කින්දරේ. ඉතින් මේ වගේ සීනි උණු කරලා හදන කෑම වලදී බඩු ටික ඔක්කොම ළඟ ලෑස්ති කරලා තියාගන්න. උණු කරපු ගමන්ම උණු වතුර මිලිලීටර් 60ක් ළඟින් තියාගන්න. දැන් මේ විදියට සීනි ටික ටික දියවිගෙන යද්දී මම pan එක ටිකක් මේ විදියට කරකව ගන්නවා. සීනි ටික මේ විදියට කැරමල් වුණ ගමන්ම නටන උණු වතුර මිලිලීටර් 60ක් මම එකතු කර ගන්නවා. ඉතින් උණු වතුර එකතු කරපු ගමන්ම හැඳි ගා ගන්න. දැන් මම ඉතිරි සීනි කොටස එකතු කරන් මිශ්‍ර කර ගන්නවා. දැන් ඔයාලට පෙනේ සීනි එක බුබුලු දානවා. ඒ වෙලාවටම තල ටික එකතු කර ගන්න ඕනි. ඉතින් වැදගත්ම දෙයක් තමයි තල ටික එකතු කරපු ගමන් ලිප ඔෆ් කර ගන්න ඕනි. ඒ වගේම ඉක්මනින් මිශ්‍ර කර ගන්න. මේ විදිහට හොඳට මම තල ටික මිශ්‍ර කරපු ගමන් බටර් මේසැඳත් එකතු කරගෙන මිශ්‍ර කර ගන්නවා. බටර් මේසැඳ එකතු කරන් මිශ්‍ර කරගත්ත ගමන් තල බෝල ටික හදා ගන්න. මොකද මිශ්‍රණය නිවෙන්න නිවෙන්න ඝන වෙන නිසා. ඉතින් මම මේ විදිහට අත්තිම මිශ්‍රණයෙන් කොටස් අරගෙන තල බෝල හදාගත්තා. තල වලින් කොටසක් අරගෙන මේ විදිහට අත්තිම තද කරද්දී තල ටික හොඳට එකතු වෙලා හිටිනවා. ඉතින් මම මේ විදිහට ඔක්කොම තල බෝල හදාගත්තා. ඉතින් ඔයාලත් හදලා බලන්න. ඒ වගේම මේ වීඩියෝ එක ඔයාලට ප්‍රයෝජන වුණා නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. ඒ වගේම තාම channel එක subscribe කරලා නැතිනම් විතරක් subscribe කරන්න අමතක කරන්න එපා. ආයෙත් මේ වගේ අලුත්ම වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලට සුබ දවසක්.